ඉතින් කොහොමද ඔයාලට සුබ දවසක් කියලා ගොඩාක් ආදරෙන් චන්දි ක්‍රියේෂන් channel එකට ඔයාලව පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ රසයට කොහොමද අලු කෙසෙල් කරියක් හදාගන්නේ. කන්නෙම නැති අයට කන්න පුළුවන් වෙන්නේ කොහොමද අලු කෙසෙල් කරිය හදාගන්නේ කියලා. ඉතින් මේ අලු කෙසෙල් කරිය නිතර හදන එකක් මම නම් ගෙදර මේ විදිහට තමයි අලු කෙසෙල් ගෙනහම හදන්නේ ගොඩාක්ම වෙලාවට. ඉතින් මේ විදිහට හදුවන් පස්සේ ගොඩාක්ම රසයි. ඔයගොල්ලෝ බලන්නකෝ කාලා කොහොමද කියලා. මේක හදන හැටි බලන්න යන්න ඉස්සෙල්ලා මගේ channel එකට like එකක් දාලා subscribe කරලා bell icon එක click කරගෙනම යමු අපි කොහොමද හදන්නේ කියලා බලන්න. මුලින්ම මම මේ අලු කෙසෙල් ටික පොතු ඉවත් කරගෙන කපාගෙන අරගෙන එන්නම්. ඉතින් දැන් මම පොතු සුද්ධ කරගෙන මෙන්න මේ විදිහට අලු කෙසෙල් ටික කොටු හැඩයට කපා ගත්තා. කපාගෙන කහට පිපෙන ගතිය යන්න ලුණු ටිකක් එකතු කරා. ලුණු කුඩු ටිකක් එකතු කරලා දෙහිස්ම ටිකක් එකතු කරලා හොඳට 3-4 සැරයක් සෝදගෙන ඇවිල්ලා තියෙන්නේ මේ. දැන් මේ අලු කෙසෙල් එකට අපි ලුණු කුඩු ටිකක්, මිරිස් කුඩු, කහ කුඩු ටිකක්, අමු තුන පහ කුඩු ටිකක් එකතු කරලා පොඩ්ඩක් කවලම් කරගමු. දැන් මේක හොඳට කවලම් කරගමු. දැන් මේ බලන්නකෝ මම අර කොටුවට කපාගත්තු ආලු කෙසෙල් ටිකට මිරිස් කුඩුයි කහයි ලුණුයි අමු තුන පහයි කවලම් කරගෙන තියෙන්නේ. දැන් අපි යමු ටෙම්පරාදුව කරගන්න. මුලින්ම ඇතිලියකට තෙල් ටිකක් දාලා මං ලිපේ තියාගත්තා. දැන් මේකට අබ ටිකක් එකතු කරගමු. ඊට පස්සේ කුරුඳු පොතු එකතු කරගමු. ඊට පස්සේ මේකට එකතු කරමු සුදු ලුණු. ඊට පස්සේ එකතු කරමු කරපිංච ටිකයි බීලුණුයි යම මිරිසුයි. දැන් මේකට උළු හාල් ටිකත් එකතු කරගමු. දැන් මේකට අපි අලු කෙසෙල් ටික එකතු කරලා පොඩ්ඩක් තැම්බෙන්න තියමු. දැන් මේ අලු කෙසෙල් ටික පොඩ්ඩක් ටෙම්පරාදු වෙනකන් ඉඳලා අපි වතුර ටිකක් එකතු කරගමු. ටිකක් තෙලේ හොඳට පොඩ්ඩක් මේ ටෙම්පරාදු වෙන්න දෙන්න ඕනේ මුලින්ම. දැන් අපි වතුර පොඩ්ඩක් එකතු කරමු. අර අලු කෙසෙල් තිබ්බ භාජනේ හොදලා මේකට එකතු කරනවා. දැන් අපි වහලා තඹගමු. දැන් අපි අරලා බලමුද කොහොමද කියලා.
කරි එක තව තැඹිලා මදි වගේ පොඩ්ඩක්. තව ටිකක් හැඳි ගාලි වෙලා ආයෙත් වහලා තියමු. මේවට ගොඩේ වතුර එකතු කර කර තම්බන්න යන්න එපා. ගොඩක් වතුර එකතු කරලා තම්බුවන් පස්සේ අර හොද්දේ නිකන් දියරහක් එනවා. කරි එකක් හදනකොට. ඒක නිසා වතුර අඩුවෙන් තියලා පොඩ්ඩක් අඩු ගින්දරේ තම්බ ගන්න එක තමයි කරියක් රස කරගන්න තියෙන එකම දේ. මේවට නැත්තම් තැඹුන්නේ කියලා වතුර එකතු කරලා තම්බ ගත්තට වැඩක් වෙන්නේ නැහැ. රස මදි වෙනවා. ඉතින් ඒ හින්දා අපි පොඩ්ඩක් මේ වැඩි වතුර එකතු කරන්නේ නැතුව පොඩ්ඩක් අඩු ගින්දරේ වහලා තම්බ ගමු. දැන් මේ කරි එකට මම එකතු කරගත්ත මේ මිටි කිරි ටිකක්. මේ බලන්නකෝ. දැන් මිටි කිරි ටික එකතු කරලා පොඩ්ඩක් හැඳි ගියා. පොඩ්ඩක් තැඹුණෙන් පස්සේ තමයි මිටි කිරි එකතු කරන්න ඕනේ. දැන් හොඳට හැඳි ගා ගන්න. කරිය තව ඔයාලට ඕනේ නම් මේ ඔය බත් මුලකට බඳින්න නම් බෑ. කරි ගොඩක් මේ කිරි ගොඩක් දාලා මේ ගෙදර කනවා නම් ඉතින් කරියට තව මේ ටිකක් වැඩියෙන් මේ එකතු කරන්න ඕනේ කිරි. දැන් මේක හොඳට නැටුවෙන් පස්සේ පොඩ්ඩක් හිඳින්න වගේ ඇරලා බාගමු. ලුණු එහෙම මදිද කියලා බලාගන්න මේ වෙලාවේ. මම ආලු කෙසෙල් කරියට කිරි එකතු කරලා පොඩ්ඩක් හිඳෙන්න ඇරියා. ඒ කියන්නේ මේ මට ගොඩක් මේ කරිය ස්මෝල් නැති නිසා ඔයාලා මේක පොඩ්ඩක් මේ කරිය ටිකක් වැඩියෙන් ඕනේ නම් මේ කිරි මෙච්චර හිඳ ගන්න එපා. මම පොඩ්ඩක් හිඳගත්ත පොඩ්ඩක් කිරි දාලි වෙලා ටිකක් අර හට්ටියම මේ කරියටම හිඳෙනකොට තමයි මේ කරිය ගොඩක් රස වෙන්නේ නේද? මේක ඔයාලා මේ බත් මුලකට එහෙම කොහොමද බැඳලා යවන්නකො කොහොමද කියලා. ගොඩාක්ම රසයි මේ කරිය එක. ලුණු එහෙම මදි නම් එකතු කරගන්න. මම ලුණු එකතු කරගත්ත පොඩ්ඩක් මදි වෙලා දැන් මම ලිප ඕෆ් කරනවා. දැන් අපි බෙදාගමු. ඉතින් මේ තමයි මම අද හදාගත්තු අලු කෙසෙල් කරිය. මේ අලු කෙසෙල් කරිය නම් ඇත්තටම බත් මුලට එහෙම හොඳටම ගැලපෙනවා. ඔයගොල්ලෝ හදලා බලන්නකෝ බත් මුලට නෙමෙයි ගෙදර බත් කන්න පුළුවන්. මේක විතරක් තුනත් බත් කන්න පුළුවන්. එච්චරම රසයි මේ අලු කෙසෙල් කරිය. මේ විදිහට තමයි මම ගොඩාක් වෙලාට හදන්නේ. කිරේටම නෙමෙයි හදන්නේ. සාමාන්‍ය මෙන්න මේ වගේ තමයි හදන්නේ. හරිම රසයි මේ අලු කෙසෙල් කරිය. අලු කෙසෙල් කන්නේ නැති අයට අලු කෙසෙල් කන්නේම නැති අයට තමයි මේ කරිය ඉතින් හොඳටම ගැලපෙන්නේ. මම අලු කෙසෙල් කන්නේ නැහැ. ඉස්සර කොහොමත්ම කන්නේ නැහැ. මෙහෙම හදාගෙන තමයි දැන් නම් අලු කෙසෙල් කනවා ඉතින් ඇත්තටම. මෙහෙම කන්න පුළුවන් ඒකයි. මේ නැත්තම් අලු කෙසෙල් කිරට මම එච්චර ආස නැහැ. කිර අර සුදු පාට වල කන්න ආස නැහැ. ඒ වුණාට මෙහෙම සුපිරියටම කන්න පුළුවන්. බත් එකක් වුණත් කන්න පුළුවන්. අලු කෙසෙල් එක විතරක් වුණත්. බලන්නකෝ හදලා කොහොමද කියලා. හරිම රසයි. මේ විදිහට හදලා බලලා හොඳයි කියලා හිතෙනවා නම් මගේ channel එකට like එකක් දාලා subscribe කරලා bell icon එක click කරලා මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. එහෙනම් ඉතින් අදට මම ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ අනාගතයක් කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි channel එක නරඹපු සියලුම දෙනාට.